අද අපි කතා කරන්න යන්නේ කර්මවල 11 වෙනි වීඩියෝ එක. ඉතින් දැන් අපි ප්‍රශ්න ගැන වීඩියෝස් 10ක් කරලා තියෙනවා. ප්‍රශ්න සීරීස් එකේ වීඩියෝස් 10ක්, කර්ම සීරීස් එකේ මේ වීඩියෝ එකත් එක්ක කර්ම වීඩියෝස් 11ක් කරලා තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ අපි මේ හොඳ දේවල් කරන මිනිස්සුන්ට, කියන්නේ සමාජයේ මතයක් තියෙනවා. ඒ මතය ගැන තමයි අපි අද කතා කරන්නේ. කර්ම ඇසුරෙන් කර්ම පිළිබඳව මට දන්න විදිහට, මට තේරෙන විදිහට මම විග්‍රහයක් කරනවා. මේක තමයි මේකට හේතුව කියලා මිනිසුන්ට කර්ම ඇසුරෙන් තියෙන ප්‍රශ්නට මම උත්තරයක් අද දෙන්න යන්නේ. මිනිස්සු හිතාගෙන ඉන්නවා වර්තමානයේ ඉන්න මිනිසුන්ට පේන, ඒ කියන්නේ මේ වර්තමානයේ පේනවා මිනිසුන්ට මාළු කඩකාරයෝ, ඒ කියන්නේ අපි දැන් බුද්ධ ආගමේ හැටියට, බුද්ධ දර්ශනයේ හැටියට ප්‍රාණඝාතයේ මාළු කඩයක් කරනවා කියන්නේ මාළු මත්ස වෙළඳාමත්, ඒ කියන්නේ මස් වෙළඳාමත් මේ කරන්න නොකළ යුතු වෙළඳාම් පහෙන් එකක්. මස් මාංශ වෙළඳාම එකත් එකක්, අනික ප්‍රාණඝාතය. මාළු මරලා තමයි විකුණන්නේ. හරි. එතකොට මිනිසුන්ට පේනවා මාළු කඩේ තියෙන මිනිහට හොඳට සල්ලි තියෙනවා. ඒ මිනිහා හොඳට ඉන්නවා, සතුටින් ජීවත් වෙනවා. එහෙම කියලා මිනිසුන්ට පේනවා. වැඩිපුර සල්ලි හම්බ කරනවා. දැන් රජේ රස්සාවක් කරන මිනිහෙක් හිතනවා, දැන් මේ මිනිහා හිතනවා නම් මම අවංකව සල්ලි උපයන්නේ රජයට දෙන්න පුළුවන් උපරිම සේවය මම දෙනවා. හැබැයි මට අඩුවේ අඩුපක් හම්බෙන්නේ. ඒක නිසා මම අසතුටෙන් ජීවත් වෙන්නේ. මම පින්දාමුත් කරනවා. හැබැයි මට හැබැයි මේ පිනේ විපාක හම්බෙන්නේ නැහනේ කියලා කෙනෙක් හිතනවා. මාළු ඒ මිනිස්සයාම මාළු කඩේ මිනිස්සු දිහා බලලා හිතනවා. අර අකුසල් කරනවා. හැබැයි ඌ කොහමද එච්චර හොඳට ජීවත් වෙන්නේ කියලා අර මිනිස්සු බලනවා. හොඳින් ජීවත් පින්දාම් කරන මිනිස්සයා. පින්දාම් කරලා සත්පුරුෂයෙක් විදිහට ජීවත් වෙන මිනිස්සයා කල්පනා කරනවා. ඒක මේක මිත්‍යා දෘෂ්ටියක්. හරි, මිත්‍යා දෘෂ්ටියක් කියන්නේ වැරදි වැටහීමක් එක. හරි, ඒ කියන්නේ පිනෙහි පින් කරන මිනිස්සයා හිතනවා පිනෙහි විපාක නැහැ කියලා. පව් කරන මිනිස්සු හිතනවා පව් කරාට විපාක හම්බෙන්නේ නැහැ. මම මේ හොඳට ඉන්නේ කියලා පව් කරනවා කියලා. ඒක අර වැරදි මතයක් සමාජ තියෙනවා. ඒ මතේ කොහොමද වෙන්නේ කියන එක තමයි කර්ම ඇසුරෙන් මම අද පැහැදිලි කරන්නේ. ඒක කර්ම අනුරූපයි. ඒක කර්මයේම විතරයි. ඒක පැහැදිලි කරන්න පුළුවන්. ඒ තියරි එක පැහැදිලි කරන්න පුළුවන් කර්මයේම විතරයි. මම උදාහරණයක් අරගෙන කියන්නම්. මේක ජාතක කතාවක් ඇසුරෙන් තියෙන එක. එක ජාතක කතාවක එක සෙම්පතියෙක් ඉන්නවා. ඒ සෙම්පතියට, ඒ කියන්නේ රජතුමගේ රජතුමාගේ යට තියෙන සෙම්පතිය, හමුදාව බාරේ ඉන්න එක්කෙනා. එයා දුරාචාරයේ යෙදෙනවා. ඒ කියන්නේ සෙම්පතිය අරක්කු බොනවා. ඒ කියන්නේ පස්පව් කර කර ඉන්න මිනිස්සෙක් සෙම්පතිය. හරි. ඒකෝර ඒ සෙම්පතිය ඒව කර කර හොඳට ජීවත් වෙනවා. හරිද? එතකොට එයා පෙරභවයේ එයාට පෙරභවය බලන්න පුළුවන්. කලින් ආත්ම ගැන බලන්න පුළුවන් ඒ සෙම්පතියට. සෙම්පතියට බැලුවම පේනවා කලින් ආත්මවල හරක් මරපු එක්කෙනෙක් කියලා. හරි? ඒතකොට සෙම්පතිය අදහසක ඉන්නවා මම කලින් ආත්මේ හරක් මැරුවා, මට විපාක හම්බෙලා නැහෙනි. මම හරක් ගවඝාතකේ කලිත් මාමේ. ඒ වුණාට මම මේ දැන් සෙම්පතියෙක් වෙලා හොඳට මිනිසෙක් වෙලා උපදිලා, සෙම්පතියෙක් වෙලා උපදිලා මේ හොඳට මේ රාජ්‍ය සැප සම්පත් විඳගෙන මේ ගෑනු ඉන්නවා මට හොඳට. මේ කාමය තියෙනවා, පංචකාමය තියෙනවා. මට මේ කෑම බීම හම්බෙනවා, අතට පයට වැඩකාරයෝ ඉන්නවා, මට සල්ලි තියෙනවා. ඒ හැමදේම තියෙනවා. මට අර හරක් මරපුවේ විපාක හම්බුන්නේ නැහෙනි කියලා එක මුත්‍ය දෘෂ්ටියක එක සෙම්පතියෙක් ඉන්නවා. ඒ රාජධානියෙම ඉන්නවා මේ යටහත් පහත් සේවකෙක්. ඒ කියන්නේ සේවකෙක් ඉන්නවා රජවාසලේ වැඩ කරන ගෑනු කෙනෙක්ගේ පුතෙක්. ඒ සේවකෙක් ඉන්නවා. එයාටත් පෙර ජීවිතය බලන්න පුළුවන්. එයා පෙර ජීවිතේ ගොඩක් කුසල් කරලා තියෙනවා. එක අකුසලයක්වත් කරලා නැහැ. කුසල්මයි කරලා තියෙන්නේ. හැබැයි එයා බලනවා එයා මේ ආත්ම සේවකෙක් වෙලා ගියාත්මේ අකුසලයක් කරලත් නැතත් කුසල්ම කරලත් ඒව විපාක කෝ කියලා එයා කල්පනා, එයා හිතනවා පිනේ විපාක නැහැ කියලා. සෙම්පතිය හිතනවා පවේ විපාක නැහැ කියලා. හරි. එතකොට දෙන්නටම ජීවිතේ පෙර ජීවිතේ බලන්න පුළුවන්. හරි. දෙන්නටම පෙර ජීවිතේ බලන්න පුළුවන්. සෙම්පතිය හිතාගෙන ඉන්නවා මම හරක් මැරුවට මට විපාක හම්බුන්නේ, මම මේ හොඳට ඉන්නේ කියලා. අර මේ වැඩකාරයා හිතාගෙන ඉන්නවා මම ගියාත්ම පින් කරාට වැඩක් උන්නේ නැහැ, වැඩක් වෙලා නැහැ, පිනේ විපාක නැහැ. මම මේ ආත්මේ මම දැන් මේ වහල්කම් කර කර ඉන්නවා, මම දුක් විඳිනවා, පින් කරාට ඒවේ විපාක නැහැ කියලා එයා හිතාගෙන ඉන්නවා. ඔය දෙන්නට අමතරව රජවාසලේ රජකුමරියට මේ දිවස් තියෙනවා. රජකුමරියට දිවස් තියෙනවා. ගියාත්ම බලන්නත් පුළුවන්. පෙරාත්ම බැවීමේ බලයක් තියෙනවා. දිවසුත් තියෙනවා. දිවසින් දැක්කා මේ මුන් දෙන්න මිත්‍යා දෘෂ්ටියක ඉන්නේ කියලා. අර සෙම්පතිය ඉන්නේ මිත්‍යා දෘෂ්ටියක, මේ වහල්කම් කරන වහලා ඉන්නේ මිත්‍යා දෘෂ්ටියක කියලා දෙන්නටම අඬ ගහලා ඉවර වෙලා
මේ රජකුමරිය කිව්වා උඹලා දෙන්නම ඉන්නේ මිත්‍යා දෘෂ්ටි එක. සෙම්පතියට කිව්වා උඹ හිතාගෙන ඉන්නවා පවේ විපාක නැහැ කියලා. වහලට කිව්වා උඹ හිතාගෙන ඉන්නවා පිනේ විපාක නැහැ කියලා. පින් පී කියන්නේ කුසල්වල විපාක නැහැ කියලා උඹ හිතාගෙන ඉන්නවා. සෙම්පතියට කිව්වා උඹ අකුසල්වල විපාක නැහැ කියලා හිතාගෙන ඉන්නවා. උඹලා දෙන්නම ඉන්නේ මිත්‍යා දෘෂ්ටි එක. උඹලා දෙන්නම බැහැගෙන ඉන්නේ මිත්‍යා දෘෂ්ටි එක බැහැගෙන ඉන්නේ. ඊට පස්සේ පැහැදිලි කරා යා. සෙම්පතිය උඹ මේ ගියාත්ම හරක් මරුපු එකේ විපාක උඹට තාම හම්බුනේ නැහැ. උඹ මේ සැප විපාක වෙදින්නේ කාශ්‍යප බුද්ධ ශාසනයේ කාශ්‍යප බුදුරන් වහන්සේගේ සෑයකට මල් මාලයක් පූජා කරලා තියෙනවා. මල් පූජා කරලා තියෙනවා සෑයකට කාශ්‍යප බුද්ධ ශාසනයේ. ඒ පිනෙහි විපාක තමයි මේ උඹට පළ දෙන්නේ කියලා සෙම්පතියට කිව්වා. ඒ කියන්නේ කාශ්‍යප බුද්ධ ශාසනයේ අර මල් මාලේ පූජා කරපු පිනෙහි විපාක එක මල් මාලේ පූජා කරේ. ඒ පිනෙහි විපාක වලින් අර හරක් ඊට කලින් ජීවිත මේ සෙම්පතිය වෙන්න කලින් ජීවිතේ හරක් මරපු පව අකුසල් කර්ම ඔක්කොම යටපත් කළා. ඒව යටපත් කරලා ඒක යටපත් කරලා අර මල් මාලේ පූජා කරපු එක ගරුක කර්මයක් වෙලා මනුස්ස ආත්මයක් ලැබලා සැප විඳිනවා. හරි. ඊට පස්සේ සෙම්පතියට කිව්වා උඹ හිතන්න එපා උඹේ හරක් මරපියගේ විපාක හම්බුනේ නැහැ කියලා. ඒක ඉස්සරහට හම්බෙනවමයි. විපාක තීලමයි නවතින්නේ ඒව. උඹ දැන් මේ විඳින්නේ කාශ්‍යප බුද්ධ ශාසනයේ කරපු පිනක්. ඒක ඉවරච්ච ගමන් උඹට මේ විපාක කර්ම අකුසල කර්ම විපාක දෙන්න පටන් ගන්නේ කියලා. හිඟන මිනිස්සයට කිව්වා උඹ කාශ්‍යප බුද්ධ කලින් බුද්ධ ශාසනයක රහතන් වහන්සේ ඒ කියන්නේ හොඳ වහන් මේ කියන්නේ මේ කියන්නේ සත්පුරුෂයන් වහන්සේ නමකට වහලා කියලා බැනලා තියෙනවා. පරිභ්‍රව කරලා තියෙනවා. ඒකේ විපාක තමයි මේ මාත්මේ වහලෙක් කියලා තියෙන්නේ. අර පිනේ අර කලින් ආත්ම කරපු පිනේ විපාක යට ගිහිල්ලා. අර කලින් ආත්ම කරපු පිනේ විපාක පින්වල විපාක ඔක්කොම යට ගිහිල්ලා. අර රහතන් වහන්සේ නමකට ශාස්ත්‍රුන් මේ සත්පුරුෂයන් වහන්සේ නමකට මේ වහලා කියපු වචනෙට. ඒකෙන් ඒ අකුසල කර්මයෙන් අර පින් ගියාත්ම කරපු පින් ඔක්කොම යටපත් කරලා මේ ආත්මේ වහලෙක් වෙලා උපදිලා තියෙනවා. උඹ හිතන්නත් එපා. උඹේ පිනේ විපාක නැහැ කියලා. පිනේ විපාක කවදාම හරි එනවා. කවදාම හරි එනවා කියලා අර කුමරිය අර මේ වහලටයි සෙම්පතියටයි පැහැදිලි කරා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවද? දැන් මේ ආත්ම මාළුකාරයා මම පැහැදිලි කරන්නේ. මේ අපි මාළුකාරයා වෙලා ඉන්න මිනිස්සයට ඒ මාළුකාරයා විදිහට කරදරයක් දුගන්න නැතුව පවුල සතුටින් හැමෝම ඉන්නවා. පවුල කට්ටිය අතර ප්‍රශ්න නැතුව සල්ලි තියෙනවා. සල්ලි වලින් පාටි දදා බාල් නටනට අරක්කු බිබි නේ කට්ටිය හයියෙන් hina වෙවි අප්පු ටික ගහ නෑදයොත් එකතුලා යාළුවොත් එකතුලා පාටි දාගෙන බාල් නටනට ඉන්නේ මොනවද මේ පරණ කුසල් වල විපාක මේ ගෙවන ගමන් ඉන්නේ. ඒව කවදා හරි ගෙවිලා යනවා. ගෙවිලි ඉවර වෙච්ච ගමන් මේ ආත්මේ කරපුවයි කලින් ආත්මවල කරපු අකුසල කර්ම විපාක දෙන පටන් ගන්නවා. ඒක මේක හරියට මේ වගේ දෙයක්. එයා පින කියන්නේ නැවක් නම් පින කියන්නේ නැවක් කියලා හිතන්න අකුසල් කියලා ලොකු ගලක් දාලා තිනවා කියලා හිතන්න. හරිද? නැව උඩට. හරිද? අකුසල් කියන නැව මේ කුසල් කියන නැව උඩට අකුසල් කියන ලොකු ගලක් දාලා තිනවා හිතන්න. නැවට කුසල් කියන නැවට දරා ගන්න පුළුවන් අකුසල් ප්‍රමාණයක් තියෙනවා. අකුසල් වල බර වැඩි වෙලා බර නැවට දරා ගන්න බැරි වෙච්ච තරමට වැඩි වෙන ගමන් කුසල් කියන නැව ගිලෙනවා. අකුසල් වල කියන ගල් වල බර වැඩි වුණාට පස්සේ ඒ වගේ තමයි නැව මුහුදුපත් වෙනා වගේ තමයි අකුසල් කරපු කුසල් මේ කුසල් ඔක්කොම යට ගිහිල්ලා අකුසල් වල බර වැඩි වෙලා කුසල් ඔක්කොම යට වෙලා නැව ගිරෙනවා. ඒ වගේ තමයි විපාක මේ කුසල් වල බලය හීන වුණාම කුසල් ගෙවිලා ගියාම අකුසල් පළ දෙන්න පටන් ගන්නවා. දැන් එතකොට මාළුකාරයා දිහා හිතලා මල්ලලා ඔගොල්ලෝ හිතන්න එපා. ඔගොල්ලෝ වැරදි දෘෂ්ටියක මිත්‍යා දෘෂ්ටියක බහින්න එපා. වැරදි කරන මිනිස්සු ඔක්කොම හොඳට ජීවත් වෙනවා කියලා මිත්‍යා දෘෂ්ටියක ඉන්න එපා. ඒ මිනිස්සුන්ට ඊර්ෂ්‍යා කරන්න යන්නත් එපා. මොකද ඒ මිනිස්සු කරන්නේ ඒ මිනිස්සුගේ කුසල් වල විපාක විඳිනවා. කුසල් වල විපාක විඳිනවා. අකුසල් මේ ආත්මේ රැස් කරගන්න එක වෙනම එකක්. ඒක පැරණි කර්මයක් වෙලා ඊළඟ ආත්මෙට බලපායි. සහ ditthadhamma vedini කර්මයක් විදිහට මේ ආත්මේ සමහර විදිහට බලපාන්න පුළුවන්. ඒ නැතත් උපපච්ච වේදිනේ කර්ම, අපරාපරිය වේදිනේ කර්ම නේ ඒ කර්ම විදිහට ඊළඟට මෙයාත් ඊළඟ ආත්මේ පළ දෙන්න පුළුවන්. ඊළඟ ආත්මේ ඉඳලා ඉපදෙන නිවන් දකින්න ජාජ දක්වා විපාක දෙන කර්ම තියෙනවා. ඒ මේ ආත්ම කරන්නේ පැරණි කර්ම විදිහට ඊළඟ ආත්ම වලට ඊළඟ ඉස්සරහට ඉපදින ආත්ම වලට බලපානවා. මේ ආත්මේ පළ දෙන්නේ ගොඩක් පැරණි කර්ම ගිය ආත්ම වල කරපුවා. එතකොට මාළුකාරයට සැප ලැබෙන්නේ ගිය ආත්ම වල කරපු කුසල් ගෙවි ගෙවි යනවා. දැන්
මාළුකාර දැන් ඒකින් බලන්න මාළුකාරයා මාළුකාරයා ඒ බලන්න ඒකින් මේ මිනිස්සුන්ට ලැබෙන මේ අවාසිය මාළුකාරයා හිතනවා පවක විපාක නැහැ කියලා. මාළු මරණ නිසා මාළු විකුණ නිසා මට පවක විපාක නැහැ කියලා හිතනවා. මිත්‍යා දෘෂ්ටියට අක්කලා බැහැ ගන්නවා මිනිහා. බැහැගෙන ඉවර ලකුසල්ම රස කරනවා. ඒ මිනිහා හිතන්නේ නැහැ මම මේ කුසලයක් ගෙවලා ඉවර කරනවා කියලා මිනිහට අදහසක් එන්නේ නැහැ ඔළුවට. මිනිහා ගොළුවට යන්නේ අකුසලයක් මම මේ මගේ කුසල් ටික ඉවර වෙනවා මම කුසල් එකතු කර ගන්න ඕනේ කියලා මිනිහට යන්නේ නැහැ. මිනිහා මාළු මරමර ඒවෙන් සල්ලි හම්බ කර කර මාළු විකුණගෙන ඒවෙන් සල්ලි හම්බ කරගෙන ඇඟ පුරා මාළ රත්තරන් දාගෙන පාටි දදා අරක්කු බිබි නේ පංචකාමයේ පිනවිනව පංචකාමයේම පිනව පිනව ඒ වගේ පස්පව් කර කර දස කුසල් කර කර කාලය ගත කරනවා. ඒ හැමදේම කරන්නේ අර පින කියන බෝට්ටුවේ අකුසල් කියන බර වැඩි වෙනකන් විතරයි. බර වැඩි වෙලා බෝට්ටුව ගිලෙනකන් විතරයි. කොයි වෙලාවෙ හරි අකුසල් කියන බෝට්ටුව ගිලෙනවා. අකුසල් කියන ගල්වල බර වැඩි වුණාම කුසල් කියන බෝට්ටුව ගිලෙනවා එකපාරට. ඒ වගේම තමයි පින් කරන මනුස්සයා. මම අර කිව්ව රාජසේවකයෙක් කියලා, රාජසේවකයෙක් හරියට තමන්ට අවංකව වැඩ කරන මනුස්සයා. ඒ මනුස්සයා පින් දහමුත් කරනවා හම්බෙන පොඩි පඩියෙන්. ඒ මනුස්සයර ගෙවල ප්‍රශ්නත් එනවා, සමාජීය ප්‍රශ්නත් එනවා, නින්දහපාසත් එනවා. ඒ මනුස්සයා කල්පනා කරනවා මම මේ පින් කරනවා පින් කරනවා වැඩක් වෙන්නේ නැහෙනේ, මට මේ සැනසීමක් නැහෙනේ. ඒ මනුස්සයා මිත්‍යා දෘෂ්ටියකින් ඉන්නේ. ඒ මනුස්සයා හිතනවා නම් මට මේ මගේ පිනෙහි විපාක නැහැ කියලා. ඒ මනුස්සයා මිත්‍යා දෘෂ්ටියකින් ඉන්නේ. හරි. එතකොට ඒ මනුස්සයා කල්පනා කරන්න ඕනේ මම මේ කරපු අකුසල පෙර කරපු අකුසල කර්ම මගේ. මම්ම කරපුවා, වෙන කවුරුත් කරපුවා නේ. මම කර්මයේ දායාද කරගෙන මම ජීවත්වෙන්නේ. මම ජීවත් වෙන්නේ මම කර්මයේ ඥාතියා කරගෙන මම ජීවත් වෙන්නේ. මම එකතු කරපු කර්ම මම්ම ගෙවනවා. මටම ගෙවන්න වෙනවා. වෙන කවුරුත් ඒවා ගෙවන්නේ නැහැ. වෙන කාටවත් ගෙවන්න උදව් කරන්නත් බැහැ. හරි. ඒක නිසා එයා තේරුම් ගන්න ඕනේ මමත් දැන් මම කරපු අකුසල් කර්ම ගෙවනවා. ඒ අකුසල් කර්ම ගෙවුනට පස්සේ මගේ කුසල් කර්ම පල දෙන්න පටන් ගන්නේ මෙන්න මේ වගේ. තරාදියක් ඕගල හිතන්න, අර දුණු තරාදියක් කියලා හිතන්න, දෙපැත්තෙම තියෙන ඉස්සර තියෙන අර කැට දෙපැත්තට බර කිරන් පරණ තරාදිය තියෙන ඒවා. ඉලෙක්ට්‍රික් තරාදිය නෙමේ, අර දෙපැත්තට තියෙන දුණු තරාදිය. ඒ තරාදියක එක පැත්තකට ගල් කැටයක් දැම්මාම, එක පැත්තකට තරාදි කැටයක් දැම් පඩියක් දැම්මාම එක පාට පල්ලෙහාට යනවනේ. අනිත් පැත්තේ මොනවද නැත්තම්. හරි. එතකොට පඩිය ගත්ත ගමන් ආයේ තරාදි එක පාට උඩට එනවා නේද? අන්න ඒ වගේ තමයි අකුසල කර්මයක් කියන එකෙන්, අකුසල කර්මය කියන පඩියෙන් තමයි අර දුණු තරාදි එක පැත්තක් පහත් කරන් ඉන්නේ. ඒ කියන්නේ ඔයාලට විපාක දෙන්නේ ඒ අකුසල කර්ම කියන අකුසල කර්මයේ ගෙවිලා ඉවර වුණාම. ඒ පඩිය අයින් කරපු ගමන් ඔයාව පින කියන කුසලයෙන් ඔයාව උඩට උස්සලා තියනවා. එක පාට උස්සනවා. එක පාට ඔයාලට මේ ආත්ම සමහර විට මේ මුළු ජීවිත කාලෙම අකුසල කර්ම විපාක දෙයි මේ මනුස්ස භවයේ. ඒ වුණාට මේ ආත්මය එකතු කරන ඒවා පැරණි කර්ම වෙලා ඊළඟ ආත්ම භවවලට එනවා. ඒ ඔයා කරන අකුසල කර්ම වලින් ඔයාලට හම්බෙන්නේ සැපයක්මයි, ඔයාලට හම්බෙන්නේ සතුටක්මයි, ඔයාලට සැනසීමක්මයි හම්බෙන්නේ. මේ ආත්මය කරන කුසල් වලින් හම්බෙන්නේ සැනසීමමයි, සතුටමයි, සැපමයි, ප්‍රශංසාමයි. නින්දා හම්බෙන්න අඩුයි. මොකද කුසල වල විපාක විදිහට හම්බෙන්නේ ප්‍රශංසාවමයි, යසමයි, ලාභමයි. සැප දුක් සැපමයි හම්බෙන්නේ, දුක නෙමෙයි. ඒ වගේ අර එතකොට පින් කරන මනුස්සයෙක් හිතාගෙන ඉන්නවා නම් මට මේ පිනේ විපාක නැහැ, මට මේ හැමදෙස්සම කඩතර එනවා, කොච්චර පින් කරත් වැඩක් නැහැ කියලා. ඒකත් මිත්‍යා දෘෂ්ටියක්. ඒකිනුත් ඔයා බැහැර වෙන්න, ඔයා කල්පනා කරන්න අනිත් මිනිස්සු මේ පව් කරලා සතුට වෙලා සතුටෙන් ජීවත් වෙන ගැවුම් ගැනගෙන ඉතලා ඒගොල්ලන්ට ඉන්ටර්ෆයර් කරන්න යන්න එපා. එතන දැක්කම පින් කරන මනුස්සයා හිතන්න ඕනේ එයා කුසල කර්මයක විපාක ගෙවන ගමන් ඉන්නේ. කුසල කර්මයක විපාක මේ ආත්මේ කරන කුසල කර්ම පරණි කර්ම වෙලා මේ ආත්මෙ දිටදම් විදිහට විදිහට පළදේ ඊළඟ ආත්මෙත් ඊළඟට ආත්මෙට පස්සේ එන ඉස්සරහට එන ආත්මවල එයාට පළ දෙනවා. මම කරන කුසල කර්මත් එහෙමයි. මේ ආත්මෙමට දීපොත් දිටදම් විදිහට පළ දෙන ප්‍රමාණයකුත් තියෙනවා. ඒ ඊට අමතරව ගොඩක් ඒවා මේ ඊළඟ ආත්මෙත් ඉස්සරහට එන ආත්මවල මට විපාක දෙනවා. එච්චරයි. ඒක නිසා මිත්‍යා දෘෂ්ටියකින් ඉන්න එපා. මිත්‍යා දෘෂ්ටියකින් ඉන්න එපා. වැරදි අදහසක ජීවත් වෙන්න එපා.
වැරදි අදහසක ජීවත් වෙන ගමන් කුසල් කරන එක නවත්තන්නත් එපා, අකුසල් කරන්නත් එපා. කුසල් කරන එක නවත්තන්න එපා, කුසල් වල විපාක නැහැ කියලා කුසල් කරන එක නවත්තන්නත් එපා. අකුසල් කරන එක අකුසල් වල විපාක නැහැ කියලා අකුසල් කරන්නත් එපා. ගෝණි මොඩෙක් වගේ. ඒව විපාක එනවාමයි. කර්මයේ විපාක කරන කලට මොකද? කරන කලට පව් මෙහෙය මේසේ, විඳින කලට දු දැඩි වේගිනිස. ඒක නිසා අපි කරනවා අපිට අනිවාර්යයෙන්ම එනවා. හොඳ දෙයක් මේ සමාජයට උදාහැරියොත්, මේ ලෝකෙට හොඳ දෙයක් අපි උදාහරියොත් අපිට රිටර්න් එක විදිහට හොඳ දෙයක් හම්බේ. වැරදි දෙයක් අපි උදාහරියොත් වැරදි දෙයක් අපිට රිටර්න් එක විදිහට හම්බේ. ඒක මේ ලෝක ස්වභාවය. ඒක කාටවත් එක වෙනස් කරන්න පුළුවන්කම නැහැ. මේ කර්මය කාටවත් වෙනස් කරන්න බෑ. කර්මය හදන්න යන්න එපා. කර්මය වෙනස් කරන්න, ඒ කියන්නේ කර්මය කියන සිස්ටම් එක වෙනස් කරන්න අපිට බෑ. ඒක අපි හැමෝටම එකයි. අපි හැමෝටම මේ අටලෝ දහම අපි හැමෝටම එකයි. බුදුරජාන් වහන්සේටත් එකයි. ශ්‍රාවක සංඝයා වහන්සේටත් එකයි. අපිට උපාසක උපාසිකාව වෙච්ච අපිටත් එකයි. හරි. මිනිස්සු මේ ලෝකේ මිනිස්සු එක්කලා ඉපදුනා නම් අටලෝ දහමට යටත් වෙනවා. හරිනේ. ඉතින් අද ඇත්තටම ඔය ටික තමයි මට පැහැදිලි කරන්න ඕන උනේ. ඒ කියන්නේ කුසල් වල විපාක තියෙනවා, අකුසල් වල විපාක තියෙනවා. ඒ නිසා අකුසල් නම් කරන්න එපා. කුසල් නම් තව තවත් වැඩිපුර එකතු කරගන්න. මොකද කුසල් වලින් හම්බෙන්නේ සැප විපාකමයි. දුක විපාක හම්බෙන්නේ නැහැ. ප්‍රශංසාමයි හම්බෙන්නේ, නින්දා හම්බෙන්නේ, යසමයි හම්බෙන්නේ, අයස නෙමෙයි. කරන්න දැන් අද කියපු එක. හරි. මේ රීසන්ලි වෙච්ච එක වෙඩි තැබීමක් වුණානේ මේ ළඟදී. ප්‍රසිද්ධ පුද්ගලයෝ කිහිප දෙනෙක් මරණයට පත් වුණා. සර් සමහර කට්ටිය තාමත් හොස්පිටල් එකේ ඉන්නවා. එතකොට මට ඒ නිවුස් එක අහපු ගමන් තේරුණේ, එතකොට ඒගොල්ලෝ ගැන වෙනම සමාජයේ කියවීමක් තියෙනවා මේ ප්‍රසිද්ධ පුද්ගලයෝ ගැන. එක එක අදහස් දක්වනවා. එතකොට මම Facebook එකේ දැකපු විදිහට මම හිතාගෙන හිටපු ඒ පුද්ගලයා ගැන, මම දැනගෙන හිටපු දේවල් වලට වඩා ගොඩාක් දේවල් ඒ පුද්ගලයා ගැන මත ගොඩාක් මේ සමාජය තුල තියෙනවා. හොඳ නරක දෙකම. හරිද? එතකොට මට අදහසට ගියපු එක තමයි ගොඩාක් මිනිස්සු මෙතනින් ඕගොල්ලෝ ගන්න ඕන එක තමයි, සහ මට හිතෙච්ච දේ තමයි, සහ ඕගොල්ලෝ ගන්න ඕන දේ තමයි පව්වල විපාක තියෙනවා, අකුසල් වල විපාක තියෙනවා, කුසල් වල විපාක තියෙනවා. හරිද? ඒ මිනිස්සු කුසල් වල විපාක වින්දා. ඒ මිනිස්සු ප්‍රසිද්ධයි. ඒ මිනිස්සුන්ට සල්ලි, පණම්, යාන වාහන හැමදේම තියෙනවා. ඒව මේ ආත්ම කරපු අකුසල් කුසල් මත රඳාපවතින ඒවා නෙමෙයි. ඒවා පැරණි කර්ම. ඒ මිනිස්සුන්ට සල්ලි තියෙන්නේ, ඒ මිනිස්සුන්ට යාන වාහන තියෙන්නේ. මේ ආත්මය හොඳ කරන හොඳ නරක වෙනම එකක්. ඒක වෙනම කතාවක්. මේ ඒ අලුත් කර්ම, මේ ආත්මය රැස් කරන ඒවා. ගිය ආත්ම කරපු පැරණි කර්ම වලට තමයි ප්‍රසිද්ධිය, ජනප්‍රියත්වය. එතකොට මුදල්, යාන වාහන, ගෙවල් දොරවල්, මේ හැමදේම, දරුමල්ලු, ලස්සන පවුලක්, ඒ හැමදේම නිර්මාණය වෙන්නේ අකුසල් මේ ගියාත්ම කරපු කුසල කර්ම හේතු, කුසල කර්ම හේතු කරගෙන. එතකොට ඒ කුසල කර්ම ගෙවිලා ඉවර්ච්ච ගමන් අකුසල් පල දෙන්න පටන් ගන්නවා. එතකොට අපිට එපා කියලා නවත්තන්න බෑ. අපිට තේරුම් අරගෙන ජීවත් වෙන්න ඕනේ. මම උදාහරණයක් විදිහට මම ආව ගන්නම්. මම සැපෙන් ජීවත් වෙනවා නම්, හරිද? මට කිසි කරදරයක් නැත්තම්, මට පවල් ප්‍රශ්න නැත්තම්, මට මේ නිින්දා ලැබෙන්නේ නැත්තම්, ප්‍රශංසා විතරක්ම නම් හම්බෙන්නේ. එතකොට දුක හම්බෙන්නේ නැත්තම් මට සැපම නම් තියෙන්නේ. මට යස නම් තියෙන්නේ. ඊට පස්සේ ලාභ විඳින ගමන් නම් මට සල්ලි ගොඩාක් තියෙනවා නම්. එතකොට මම හිතන්න හොඳ නෑ. මට ගියාත්ම කියලා එකක් නෑ කියලා හිතන්න හොඳ නෑ. එනාත්මයක් කියලා එකක් නැහැ කියලා හිතන්න හොඳ නැහැ. ඒව මිත්‍යා දෘෂ්ටි. ඒව එහෙම හිතන්නේ නැහැ මම. එතකොට හිතන්න මං කියන්නේ හිතන්න හොඳ නැහැ. මම හිතන්න ඕනේ මම මේ ගියාත්ම වල කරපු පෙර කුසල කර්ම මම මේ ගෙවි යනවා. ඒව ගෙවි යනවා. මං එතකොට මේ ආත්මේ රීෆිල් කරගන්න ඕනේ. රීෆිල් කරන්න ඕනේ නරක විදිහට සල්ලි හම්බ කරලා නෙමෙයි. මං හොඳ විදිහට සල්ලි හම්බ කරලා සාධාරණේ, අර බුදුහාමුදුරුවෝ කියපු නොකළ යුතු වෙළඳාම් පහ නොකර සාධාරණ විදියට වෙනදාම් කරමින්, සාධාරණ විදියට සල්ලි උපයමින්, අවංකව කරන රස්සාවක් කරනවා නම් කම්පැනි එකක, ඒ කම්පැනි එකට අවංකව හම්බෙන සැලරි එකට අවංකව වැඩ කරලා උපයන සල්ලි වලින් තමයි මම පින්දහම් කරන්න ඕනේ. ඒ පින්දහම් කරලා මම මේ ආත්ම කුසල කර්ම එකතු කරගන්න ඕනේ. මොකද මගේ බැංක account එකේ කුසල කර්ම එන්න එන්න අඩු වෙනවා. මම සැප විඳිනවා තමයි මේ ආත්මේ. ඔව්, විඳිනවා මම.
මට දුකක් නෑ තමයි මගේ පවුල මිනිස්සුන්ගේ මට කිසි ප්‍රශ්නයක් නෑ තමයි පවුල මිනිස්සුත් එක්ක මම සතුටින් ජීවත් වෙනවා තමයි. හැබැයි ඔක්කොම කුසල කර්ම ඒවා මම ගෙවි ගෙවි යනවා. මේ පැරණි කුසල කර්ම ගෙවි ගෙවි යනකොට මම account එක fill කරගත්තේ නැත්නම් මගේ අකුසල කර්ම බලවත් වෙලා පැරණි අකුසල කර්ම බලවත් වෙලා මගේ පැරණි කුසල කර්ම ගෙවිලා යනවා. පැරණි අකුසල කර්ම බලවත් වෙනවා. එතකොට පැරණි අකුසල කර්ම වැඩි වෙනවා. ඒවේ බලය වැඩි වෙනවා. මට කරන්න කියන්නේ මට බලපාන්න පුළුවන් බලය වැඩි වෙනවා ඒ වගේ. මගේ අකුසල කර්ම අඩු වෙන්නේ. ගෙවි ගෙවි අඩු වෙනකොට. එතකොට මම ප්‍රඥාවන්ත වෙන්න ඕනේ. මම කපටි වෙන්න ඕනේ මෙතන. මම මොලේ කල්පනා කරලා වැඩ කරන්න ඕනේ. මම සෝත්සහයෙන් උපයගත්ත ධනියෙන් මම කුසල කර්ම රැස් කර ගන්න ඕනේ. රැස් කර ගන්න ඕනේ මේ ආත්මයේ ධිටදම වේදිනී විදියට පළ දී ගන්නත් ඊළඟ ආත්මවලත් පළ දෙන විදියට මම කුසල කර්ම රැස් කර ගන්න ඕනේ. ඊළඟ ආත්මවල පළ දෙන්න තියෙන අකුසල කර්ම මම යටපත් කර ගන්න ඕනේ. එහෙම නොවුනොත් මම එහෙම මොලේ කල්පනා කරලා ප්‍රඥාවන්තව වැඩ නොකළොත් මට අකුසල කර්ම පළ දෙනවා. ඒක නවත්තන්න කාටවත් බෑ. ඒක නිසා අද ඔයගලන්ට ගන්න තියෙන දේ තමයි කුසල කර්මවල විපාක තියෙනවා. අකුසල කර්මවල විපාක තියෙනවා. ඔයගලන්ට සමාජයේ පේන්න තියෙන දේ ඇත්ත නෙමෙයි. ඒක මායාවෙන් වැහිලා තියෙන්නේ. මායාවෙන් සමාජයේ පේනවා. සමාජයේ වැඩිපුරම 90%ක්ම පේනවා. මිනිස්සුන්ට මිනිසුන්ගේ දෘෂ්ටියට යනවා. මිනිසුන්ගේ මොළයට යනවා. මිනිසු ගන්නවා එහෙම දෙයක්. ගන්නවා මෙහෙම දෙයක්. වැරදි කරනවා හොඳට ජීවත් වෙනවා කියලා මිනිසුන්ට ඔළුවට යනවා. බලන්න මේ මායාවගේ ඒක තනිකර මාර උපක්‍රමයක්. මායාවගේ උපක්‍රමය මේ ඇස කන නාසය දිව ශරීරය කියන දිව ශරීරය මනස කියන මේ ආයතන වලින් අපේ බලන්න මොළයට දෙන දේවල් අපේ මනසට දෙන දේවල් අපේ ආධ්‍යාත්මයට දෙන දේවල් බලන්න මායා නිකන් මේක මේ මෝහයෙන් වැහිලා තියෙන්නේ. හරියටම හරි බුදුරණවහන්සේ කිව්වා අන්ධකාරයෙන් මෝහයෙන් මේ ලෝකේ වැහිලා තියෙන්නේ. අපිවත් නිකන් මෝඩයට අන්දවනවා සමාජයේ විසින්. ඒ කියන්නේ මායා විසින් මෝඩයට අන්දනවා. මායා අපිට පෙන්වන්න හදනවා වැරදි කරහට කවුලක් නැහැ. වැරදි කරගෙන හොඳට ජීවත් වෙනවා කියලා මායා පෙන්නනවා. එහෙම සමාජයෙන් පේනවා එළියට. හොඳ කරාට වැඩක් නැහැ. හොඳ කරන්නේ උන්ට හොඳ කරන එකේ විපාක හම්බෙන්නේ නැහැ කියලා මේ සමාජයේ විසින් එළියට මැසේජ් එකක් යනවා. මිනිසුන්ට එහෙම මිනිසුන්ට තේරෙන්නේ එහෙම. හැබැයි ඇත්ත ඒක නෙමෙයි. ඇත්ත තමයි මේ නරක වැඩ කරලා හොඳට ජීවත් වෙන්නේ කරන් හොඳට නරක වැඩ කරලා දැන් මේ ආත්මේ නරක වැඩ කරන හොඳට ජීවත් වෙන්නේ උන් කුසල කර්ම කලින් ආත්මවල කුසල කර්මවල විපාක විඳින ගමන් ඉන්නේ. මේ ආත්මේ හොඳට ජීවත් වෙන උත්සාහ කරන හැබැයි වේදනාව විඳින ප්‍රශ්න වලට මුහුණ දෙන මිනිසයාට මොනන්දන මනුසය හිතන්න ඕනේ මම මේ පෙර ආත්මවල කරපු අකුසල කර්ම විපාක දෙන්නේ මට. මේ ආත්ම කරණේම මට ඊළඟ ආත්මෙට පළ දෙන්නේ. සහ මේ ආත්මෙ දිට්ඨ ධම්ම වේදිනේවත් පළ දෙනවා ඊළඟ ආත්මෙ සහ ඊළඟ ආත්ම භව ඉස්සරහට එන ආත්ම භවවල. එතකොට දැන් මේ වැඩේ වෙලා තියෙන්නේ සමාජයේ විසින් මේක අනිත් පැත්තට කැරකිලා යනවා. අදහස යන්නේ අනිත් පැත්තට. ඒ නිසා මේක නිවැරදි වෙන්න ඕනේ. සමාජය තුලින් අපි තුලින් ඒක නිවැරදි කරගන්න ඕනේ. කවුරු හරි කෙනෙක් එහෙම කිව්වොත් ඔයා නිවැරදි කරන්න. මේ වෙලාවට මේ වීඩියෝ එක බලලා මොකක් හරි දෙයක් ගත්තා නම් ඔයා ඒක නිවැරදි කරන්න. මේ මනුස්සයෙක් මෙහෙම කියනවා මට හැල්ල දින උනතරම්. ඔය උනතරම් බං ඔය මේ උඹ බලුවඩ කරන්නේ ඔය හොඳට ජීවත් වෙනා නේ බං. නේ? එහෙම කියලා කියනවා. ඔය කුඩු විකුණනේ උන්ට මම අනන්තවත් උග හැල දිනවා. කුඩු විකුණලා ගෙවලා හදාගෙන හොඳට පිළිවෙලට ඉන්න. ඒ කියන්නේ සතුටෙන් ජීවත් වෙන මිනිස්සු ඉන්නවනේ කුඩු විකුණනවා. කුඩු විකුණන්නේ. දේවල් දොර ආදර හදාගෙන යානවා නරගෙන අපිට වඩා හොඳට සැප ජීවිත ගත කරනවා. අපි ඊර්ෂ්‍යා කරන්න හොඳ නැහැ. ඊර්ෂ්‍යා කරන්න අවශ්‍යත් නැහැ. මං කියන්නේ ඒ මිනිසෙක් දැන් මිනිසෙක් කියනවා අර බලපං අර කුඩු විකුණන වරු හොඳට ඉන්න උට හෙණයක්වත් නැහැ නේ. ඔන්නඔහම කියනවා. ඔහම ඔයගලන්ට ඇහිලා ඇති. තොර ඔයගොල්ලෝ තේරුම් ගන්න මේ ආත්මික කුඩු විකුණනක යාට කුඩු විකුණන එක නෙමෙයි යාගේ ඔය සැප සම්පත් ලැබෙන්න හේතුව. පරාත්මව කරපු අකුසල කර්ම මේ කුසල කර්ම ඒ කුසල කර්ම ගෙව වල විපාක වලින් තමයි මෙයා උස්තල තියලා තියෙන්නේ. පොලිසියට අහුනොවේ ඉන්නේ. බේරි ඉන්නේ. පාතාල ස්පීඩින් දේශපාලයන් පිහිටෙන් බේරි ඉන්නේ. පරාත්මවල කරපු කුසල කර්ම ඒ සම්බන්ධකම් ඇති වෙලා දේශපාලන සම්බන්ධකම් පාතාල සම්බන්ධකම් නේ ඒව ඇති වෙලා ඒවෙන් වැංජබිමින් ඉන්නේ සමාජයේ කුඩු විකුණමින් සමාජයේ වැංජබිමින් ඉන්නේ
පෙර අකුසල කර්ම පෙර කුසල කර්ම වල විපාක. ඒ කියන්නේ යාට මේ රාජ්‍ය අනුග්‍රහය හම්බෙනවා විකුණන්න. ඒ කියන්නේ ඒකට කුසල කර්මයක් එකතු කරලා තියෙනවා. ප්‍රභූවරු ආශ්‍රය කරන් කුසල කර්මයක් ගෑ එකතු කරලා තියෙනවා. ඒවැයි විපාක තමයි මේ හම්බෙන්නේ. විපාක හම්බෙනවා. කුඩු විකුණන්න ප්‍රශ්නයක් නැහැ. ඒක කරගෙන පාඩුවේ ජීවත් වෙනවා. සල්ලි හම්බ කරගෙන සැප සම්පත් විඳිනවා. සතුටෙන් ජීවත් වෙනවා. පවුල මිනිස්සුන්ට කාලා බීලා සල්ලි ඉඳන් කරගෙන ජීවත් වෙනවා. එතකොට ඕගොල්ලෝ කල්පනා කරන්න ඕගොල්ලෝ එකෙන් එකෙන් ගන්න ඕන දේ තමයි එයා කුසල විපාකයක් කියවනවා. දැන් මේ කුඩු විකුණනව මද්‍රව්‍ය ජාවාරම් කරනව අනේ මිනිස්සුන්ට තාඩන පීඩන දෙනව බියවත් දෙනව ඒ වේ විපාක මේ ආත්මෙ දිට්ට ධම්ම විදිනියනවත් හම්බෙන්න පුළුවන්. මද මද වශයෙන් හරි ඊළඟ ආත්මෙ අනිවාර්යෙන් විපාක දෙනවා. හරි එහෙම ඉතර ගන්න. ඒක නිසා කරන කුසල් වල විපාක තියෙනවා. කරන අකුසල් වල විපාක තියෙනවා. අපි ක්‍රැස් කරන කුසල් අකුසල් වල විපාක අනිවාර්යෙන් අපිට හම්බෙනවාමයි. ඒව අපිට ගෙවන්න වෙනවාමයි. ඔයා කැමති වුණත් නැති වුණත්, ඔයා මොන ආගමේ වුණත්, බුද්ධ දර්ශනේ බුදුරන් වහන්සේ කියපුවා පිළිගත්තත් නැත්තත් මේ කර්මය කියන එකට හැමෝම යටත්. හැම ආගමක්ම, හැම ජාතියකම ඔයා මිනිස්සෙක් කියලා මිනිස් ලෝකේ ඉපදුනා නම් ඔයා අටලෝ දාමට යටත්. බුදුරන් වහන්සේගේ දර්ශනයට අනුව අටලෝ දාමට යටත්. නියම ධර්ම පහට යටත්. මේ හේතුඵල ධර්මයට යටත්. ඔයා කර්මයට යට කර්මය කියන සිස්ටම් එක ඇතුලේ ඔයා ඉන්නේ. කර්මය විසින් ඔයාව පාලනය කරනවා. කර්මය විසින් ඔයාව මොනිටර් කරනවා. කර්ම විසින් ඔයාව කන්ට්‍රෝල් කරනවා. හොඳ වැඩ කරොත් ඔබට හොඳ විපාක දෙනවා. නරක වැඩ කරොත් නරක විපාක දෙනවා. අතක් කැපුවොත් අතක් නැතුව ඉන්න හැටි උගන්වනවා. දානයක් දුන්නොත් ඔබ දාන දුන්නා කියලා සසරේ දැන් මම ගියාත්මවල දාන දීලා තියෙනවා නම් කර්මය විසින් මට මේ ආත්මේ කෑම වර්ග වලින් හිඟයක් මට කෑම වලින් හිඟයක් හම්බෙන්නේ නැහැ. වතුර වලින් හිඟයක් හම්බෙන්නේ නැහැ මට. කොහෙන් හරි අඩුමතරම මට කන්න නැතුව මං අද ඉන්නවනම් මට යාළුවෙක් හරි කෑම එකක් එවනවා ගෙදරට. නැත්නම් මට යාළුවෙක් දාන බත්තක් කකර හම්බෙනවා. ගෙදර ගෙනත් දෙනවා මිනිස්සේ දාන බත් අද අපේ තුන් මාස දානේ මෙන්න කෑම එකක් කියලා. නැත්නම් යාළුවා එළියට යන කතා කරනවා. ඔබට සල්ලි ඕනේ නැහැ. ඔබ ගාව සල්ලි නැතුවන ප්‍රශ්නයක් නැහැ. මං ගාව සල්ලි තියෙන වරෙන් යන්නේ කෑම කන්න කියලා. ඒ වගේ අර බඩගින්න තියන්නේ මම දානය මම ගියාත්මවල දීපු දාන පුරපු පාරමිතාව දාන පාරමිතාවෙන් මාව බඩගින්න තියන්නේ නැහැ. ඒකෙන් මාව එතනින් මට කොයි වෙලාවෙත් මට කොහෙන් හරි කන්න බොන්න හම්බෙනවා. ඒකෙන් ප්‍රදර්ශනය වෙනවා ඔබ සසරේ දීලා තියෙනවා මිනිසුන්ට. කියලා දැන් මේ ධර්මයේදී මම දැන් මේ ධර්මයට යොමු වෙන එකකින් මිනිස්සු දැන් ධර්මයට යොමු වෙනවනේ මිනිස්සු බණහන පින්දහම් කරනවා. ඒකෙන් මේ ආත්මෙ පින්නුන් කරනවා. ඔබ සසරේ පුරුද්දක් විදිහට මේක කරගෙන ආපු එකක්. සසරේ පුරුද්දක් විදිහට කරගෙන ආපු එකක්. චෛත්‍ය වැඳපුවා, බෝධි වැඳපුවා, ස්වාමීන් වහන්සේලාට දන ගහලා වැඳපුවා, රෝණලි මහසායට ගිහිල්ලා බුදුරන් වහන්සේට දන ගහලා වැඳපුවා. ඒව කරනකොට සසරේ අපි ප්‍රදර්ශනය කරනවා. සසරේ ප්‍රදර්ශනය කරනවා මේ කුසල කර්ම මම පුරුදු කරගෙන ආවා. ඒක නිසා මම මාළු කඩයක් දාගෙන ඉන්නවනම් මම ඒකෙන් ප්‍රදර්ශනය කරනවා මම මේ සසරේ පුරුදු. මස් මරමර සත්තු මරමර මේ ආපු ඒවා. හරියට මම කිව්වා වගේ මං කිව්වේ අපි මේ අපි කර්මාන රූප ඉපදෙලා තියෙන කියලා. මගේ ඇස ඉපදෙලා තියෙන, මගේ ඇස හම්බෙලා තියෙන මට කර්මාන රූප. හැම පාට කර්මාන රූප. එතකොට මම මේ මගේ හැම පාටෙන් මට තීරණය මේ ප්‍රදර්ශනය වෙනවා. හැම පාටෙන් කර්මාන රූප ප්‍රදර්ශනය වෙනවා. මම සසරේ වැඩියෙන් කේන්ති ගත්තු පුද්ගලෙක් කියලා. සුදු මනුස්සයෙක් දැක්කම ඔයා සුදු මනුස්සයෙක් පැහැපත් මනුස්සයෙක් දැක්කම ඔයා හිතට ගන්න ඊර්ෂ්‍යා කරන නෙමෙයි මේ මනුස්සයාට. මේ මනුස්සයා ඔයා හිතට ගන්න මේ මනුස්සයා ද්වේෂයේ වැඩලා නැහැ සංසාරේ. වැඩි හරියක් ආත්ම වල මේ මනුස්සයා මොනවද? මෛත්‍රී සිතින් වාසය කරපු මනුස්සයෙක්. ඒකේ විපාක තමයි මේ හැම පාට මෙහෙ විදිහට ඇවිල්ලා තියෙන්නේ. තේරුණාද? එතකොට මේ දැන් ඌර්ණ රෝම ධාතු වගේ තියෙනවා මේ තියෙන මිනිසු නැහැනේ මේ ලෝකේනේ. දැන් මේ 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 කාලේ නැහැනේ. දැන් ඌර්ණ රෝම ධාතුවක් තියෙන මිනිස්සෙක් එහෙම මෙතන ඉන්නවා දැක්කත් එහෙම ඔයා කල්ලා සසරේ බොරු කියලා නැහැ කියලා. මේ මිනිස්සු දැක්කම තේරෙනවා. ඒ වගේ තමයි බුදුරන් වහන්සේගේ දෙතිස් මහ පුරුෂ ලක්ෂණ වලින් කිව්වේ හැකි බුදුරන් වහන්සේ මේ මේවා කරලා නැහැ. මේක කරලා තියෙනවා, මේ කුසල කරලා තියෙනවා, මේ අකුසලේ කරලා නැහැ කියලා දෙතිස් මහ පුරුෂ ලක්ෂණ වලින් කියන්න පුළුවන්. හරි. ඒ වගේ ඔයා කරපු කුසල කර්මත් අකුසල කර්මත් විපාක තියෙනවා. ඒව අනිවාර්ය විපාක දෙනවා. ඒක හොඳට ඔළුවේ තියාගන්න. ඒක හොඳට ඔළුවේ තියාගෙන ජීවත් වෙන්න. ඒක එහෙම තියාගෙන ජීවත් වුණාම වරදින්නේ නැහැ.
එක වරදින්නේ කියන්නේ මේ අටලෝ දහම අපි කාටත් එකයි. අටලෝ දහම නින්ද ප්‍රශංසා ලාභ ලාභය අසහයස දුක සැප ඔය හැමදේම අපිට අපි හැමෝටම අපි හැමෝම යටත්. අටලෝ දහමට අපි හැම මේ උතුණියම බීජනියම කම්මනියම ධම්මනියම චිත්තනියම කියන නියමතන පහට යටත්. ඒව අපිට එනවා උතුණියමෙන් එනවා වැස්ස එනවා ගම් වතුර එනවා නියඟේ එනවා. ඒව එනකොට අපි මේව එනකොට අර හිත සැලෙන්නේ නැති සිතක් තියාගෙන අපිට ජීවත් වෙන්න ලේසි. එන ප්‍රශ්න වලට මුහුණ දෙන්න ලේසි. අර ශෝකයෙන් සන්තාපයෙන් ගෙවන්නේ නැතුව සතුටින් ජීවත් වෙන්න, ඒ කියන්නේ අවබෝධ කරගෙන සතුටින් ජීවත් වෙන්න. මේ බුද්ධ ධර්ම තියෙන්නේ දුකින් ජීවත් වෙන්න නෙමෙයි. මේ බුද්ධ දර්ශනය බුදුරන් වහන්සේ දේශනා කළේ දුක් වෙන්න නෙමෙයි. දුක ගැන කී කී දුකින් ජීවත් වෙන්න නෙමෙයි මේ බුදුරන් බුදු ධර්ම තියෙන්නේ. දුක අවබෝධ කරගෙන සතුටින් ජීවත් වෙන්න. මේ බුදු ධර්ම තියෙන්නේ දුක මේ ලෝකේ දුකක් තියෙනවා, දුක කියලා එකක් තියෙනවා. වැඩි හරියක් තියෙන දුක කියලා එකක්. සැප කියලා හම්බෙන්නේ නිකන් කණාමිදිරි එලියක් වගේ තරම් දෙයක් තමයි සැප කියලා තියෙන්නේ. වැඩි හරියක් තියෙන ලෝකෙ දුක. ඒක අවබෝධ කරගෙන සතුටින් ජීවත් වෙන්න තමයි බුදුරණන් වහන්සේ මේ බෞද්ධ දර්ශනය දේශනා කළේ. බෞද්ධ දර්ශනයේ තියෙන ඒක දුක අවබෝධ කරගෙන දුක් සතුටින් ජීවත් වෙන එක. හරි. ඒක නිසා අද දවසේ මට කියන්න ඕනනේ ඒ ටික තමයි. ඔබලා අවබෝධ කරගන්න කුසල් වල විපාක තියෙනවා, අකුසල් වල විපාක තියෙනවා කියන එක. අනිවාර්යෙන් මේ විපාක අපිට කවදාම හරි ගෙවන්න වෙනවා. තනි තනියෙන් කරන විපාක තනි තනියෙන් ගෙවන්න ඕනේ. යාළුවොත් එක්ක එකතු වෙලා hina වෙලා මේ අප්පුඩි ගගහ සතුට සාමිච්ච වෙලා විහිළු සමච්චල් කර කර ආරක්කු බිබී පාටි දදා පබ් ගානේ රිංග රිංග ගෑනුත් එක්ක ගෑනු කියන්නේ ගණිකාව ආශ්‍රය කර කර තමන් කසාද බැඳලා ගෑනු ඉන්නකොට තව ගෑනුත් එක්ක බුදිය බුදිය තමන් කසාද බැඳලා මිනිහෙක් ඉන්නකොට තව මිනිස්සු එක්ක බුදිය බුදිය ඒ කියන්නේ පංච කාමයේ පිනව පිනව පස්පව දස අකුසල් කර කර ජීවත් වෙන්න එපා. මේක අවබෝධ කරගන්න, මේක අවබෝධ කරගන්න, තේරුම් කරගන්න, තේරුම් ගන්න කුසල විපාක තියෙනවා, අකුසල විපාක තියෙනවා. ඔය අර කොහොම ජීවත් වුණත් කොහොම මේක විශ්වාස කරන්නේ නැතුව ඔයාලට විපාක හම්බෙනවමයි. කට්ටියත් එක්ක ගැන්සි ගැහිලා කරන පව් තනි තනියම ගෙවන්න නිරේ දුක් විපාක විඳිනකොට, බෙරිහන් දෙනකොට, කෑ ගහනකොට, හරිද? තමන්ගේ යාළුවෝ අර අප්පුඩි ගගහා ඉනා වෙච්චියෝ පහට පහ දාපුයෝ ඒ කවුරුත් එකට බීපුයෝ එකට කාම මිච්ඡාචාරය දෙච්චියෝ එක එක්කව තම එන්නේ නැහැ. තමන්ට තමන් විතරයි. තමන්ගේ අම්මවත් නැහැ, තාත්තවත් නැහැ, තමන්ගේ සහෝදර සහෝදරියත් නැහැ, තමන් ආදර කරන බල්ල පූසවත් නැහැ. තමන් විතරයි ඉන්නේ. ඒක හොඳට මතක තියාගන්න. එක තීරයකයි තියෙන්නේ, එක දෙයයි තියෙන්නේ. කරන කුසලල විපාක තියෙනවා, කරන කුසලල විපාක තියෙනවා. මං ගිහින් එනවා. Bye bye.